Hi guys, සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමෝටම ප්‍රාර්ථනා කරන ගමන් අදත් පිළිගන්නවා ෆ්ලික් ටික් මූවි රීකැප් YouTube channel එකට. ඔන්න ඉතින් පොරොන්දුණු විදිහට අද මම ඔයාලට බලන්න ගෙනාවේ ඔස්කා සම්මාන දෙකක් දිනාගත්ත මිනි මැරුමක් සම්බන්ධ වුණු අභිරහස් චිත්‍රපටයකුයි. 2003 අවුරුදු රිලීස් වුණු මිස්ටික් රිවර් තමයි අද ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. මේ ගැන කෙටියෙන්ම කියනවා නම් මිනි මැරුම් විමර්ශනය කිරීම පාදක කරගෙන නිර්මාණය වුණු චිත්‍රපටි වලට කැමති ඔයාලට කුතුහලය උපරිමේ තියාගෙන බලන්න පුළුවන් මූවි එකක් තමයි මිස්ටික් රිවර් කියන්නේ. ඉතින් මේ සුපිරිම ෆිල්ම් එක අධ්‍යක්ෂණය කරන්නේ ක්ලින්ට් ඊස්ට්වුඩ් කියන අධ්‍යක්ෂකවරයයි. ඊස්ට්වුඩ් කියන්නේ හොලිවුඩ් සිනමාවේ බිහි වුණු දක්ෂ රංගන ශිල්පියෙක් කියලා ඔයාලා උනත් දන්නම ඇති. රංගපෑමට විතරක් කොටු නොවුණු ඊස්ට්වුඩ් ජනප්‍රිය චිත්‍රපටි විශාල ප්‍රමාණයක් ලෝකෙට තිළින කරලා තියෙනවා. ඒ අතරින් 2008 රිලීස් වුණු චේන්ජ්ලින් සහ ග්‍රෑන්ඩ් ටොරිනෝ 2018 රිලීස් වුණු ද මියුල් සුවිශේෂී. ඒ වගේම 2004 අවුරුද්දේ ඔස්කා සම්මාන උළෙලේ සම්මාන දෙකක් ඇතුළුව සම්මාන 57ක් දිනා ගන්න සමත් වෙලා තියෙන මිස්ටික් රිවර් චිත්‍රපටය ක්‍රයිම්, ත්‍රිලර්, මිස්ට්‍රි, ඩ්‍රාමා සහ සස්පෙන්ස් මිස්ට්‍රි කියන කැටගරි වලටයි අයිති වෙන්නේ. ඒ විතරක් නෙවෙයි 2004 ඔස්කා සම්මාන උළෙලේ හොඳම නළුවා සහ හොඳම සහාය නළුවට හිමි සම්මාන දෙක දිනාගන්නේ මේ ෆිල්ම් එකේ මේන් කැරක්ටර්ස් ගැන සුපිරි නළුවන් දෙන්නයි. ඉතින් IMDb chart එකේ ලක්ෂ 5කට එහාගේ ප්‍රේක්ෂක මනාපයකින් 7.9ක තරම් ඉහළ අගයකුත් ලබාගෙන තියෙන මිස්ටික් රිවර් චිත්‍රපටියේ ප්‍රධාන චරිත වන ජිමි මාකම්ගේ චරිතයෙන් ඔස්කා සම්මානලාභී ෂෝන් පේන්, ඩේව්ගේ චරිතයෙන් ඔස්කා සම්මානලාභී ටීම් රොබින්ස් ටිකක් ඉන්න ටීම් රොබින්ස් කිව්වම ඔයාට මොකද්ද මතක් වෙන්නේ? මේ විදිහට ලෝකයේ හොඳම චිත්‍රපටිය වන ද ෂෝෂැන්ක් රිඩෙම්ප්ෂන් ෆිල්ම් එකේ සුපිරි රංගනයක් කළේ මේ ටීම් රොබින්ස් තමයි. මේ ෆිල්ම් එකත් මම ඔයාලට කලින්ම දීලා තියෙනවා. මෙතන පෙනෙන කාඩ් එකකින් සහ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඔයාට ලෝකයේ හොඳම සහ අංක 1 ෆිල්ම් එකත් බලන්න පුළුවන්. ඒ වගේම ෂෝන්ගේ චරිතයෙන් කෙවින් බේකන්, වයිටිගේ චරිතයෙන් ලෝරන්ස් ෆිෂ්බර්න්, කෙටිගේ චරිතයෙන් එමි රොසම්, සෙලස්ටිගේ චරිතයෙන් මාෂියා ගේහාඩන් සහ ඇනබෙල්ගේ චරිතයෙන් ලෝරා ලිනීත් සුපිරිම රංගනයක නියැලෙනවා. එහෙමනම් වීඩියෝ එකට යන්න කලින් වෙනදා වගේම පුංචි මතක් කිරීමක් කරනවා. තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. එතනම තියෙන bell notification එකත් on කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙමනම් තවත් පරක්කු නොකර අපි යමු කේටිගේ මිනිමරුව හොයන්න. චිත්‍රපටයේ ආරම්භ වෙන්නේ 1975 අවුරුද්දේ ඇමරිකාවේ බොස්ටන් වල තියෙන මිස්ටික් ගඟේ වරායේ දර්ශනයකින්. වැඩි පහසුකමක් නැති තට්ටු නිවාස පේලියක් අසල තියෙන පාරේ පොඩි කොල්ල තුන්දෙනෙක් හොකි සෙල්ලම් කරනවා. ජිමි මාකම්, ෂෝන් ඩිවයින් සහ ඩේව් බොයිල් කියන මේ කොල්ල තුන්දෙනා සෙල්ලම් කරද්දිම ඔවුන්ගේ බෝලය පාරේ තියෙන කානුව ඇතුළට වැටෙනවා. ෂෝන් දුවලා ඇවිත් බෝලය ගන්න හැදුවත් වැඩේ සාර්ථක වෙන්නේ නැති නිසා ඔවුන් සෙල්ලම් කරන එක නවත්තලා දාන්න තීරණය කරනවා. මේ වෙලාවේ ජිමිට දකින්න ලැබෙනවා පදික වේදිකාවේ කැඩුණු තැනක් සිමෙන්ති දාලා අලුත් වැඩියා කරලා තියෙනවා. සිමෙන්ති ටික තවම වෙලිලා නැති නිසා හෙමින් සැරේ මෙතනට එන ජිමි එයාගේ නම සිමෙන්තියේ ලියනවා. ඉන්පස්සේ ෂෝන් සහ ඩේව් දෙන්නත් උන් දෙන්නගේ නම් මෙතන ලියනවා. හැබැයි මේක මෙතනට කායකකින් එන පුද්ගලෙක් ඩේව් කරන වැඩේ දකින්න නිසා කොල්ල තුන්දෙනාට පොඩි සද්දයක් දානවා. නගර සභාවට අයිති දේපලකට ඔය විදිහට හානි කරන්න උඹලට අවසර දුන්නේ කවුද කියලා අහලා. මේ පුද්ගලයාගේ බෙල්ට් එකේ පොලිස් බැජ් එකක් තියෙනවා දකින්න නිසා කොල්ල තුන්දෙනා බය වෙන්නේ ඔහු පොලිස් කාර්යයක් කියලා හිතලයි. ඉතින් තමන්ගේ කෑගැහිල්ලට කොල්ල තුන්දෙනා බය වුණා කියලා දකින ඔහු කොල්ලෝ එක කරන කතාවෙන් දැනගන්නවා ඔවුන් පදිංචි වෙලා ඉන්නේ මේ අවටමයි කියලා. හැබැයි අන්තිමට නම ලියපු ඩේව් ටිකක් බය කෙනෙක් සහ ඔහු ජීවත් වෙන්නේ අම්ම එක්ක විතරයි කියලා තේරුම් ගන්න මේ පුජ්‍යලයා ඩේව්ට කියනවා මම ඔබ අරගෙන යනවා ඔබ කරපු දේ ගැන අම්මට කියන්න. ඒ හින්දා ඇවිත් කායකට නැගපන් කියලා. ඉතින් හොඳටම බය වෙන ඩේව්ව කායක ඇතුළට දාගන්න හැටි ෂෝන් සහ ජිමි බලාගෙන හිටියත් ඔවුන් කිසිම විරුද්ධත්වයක් ප්‍රකාශ කරන්න යන්නේ නැහැ. හැබැයි කායක ඇතුළේදී පූජකයෙක් කියලා හිතන්න පුළුවන් පුද්ගලයෙක් ඉන්නවා ඩේව්ට දකින්න ලැබෙනවා. ඉතින් ඩේව් ගිනිච්චට පස්සේ ඔවුන්ට සිද්ධ වුණු දේ ගැන ෂෝන් සහ ජිමි ඇවිත් එයාගේ දෙමව්පියන් දැනුවත් කරනවා. ඔය අතරේ ඩේව් අරගෙන පාළු නිවසකට එන මේ පුද්ගලයන් දෙන්න දින කිහිපයක් පුරාවට කොල්ලව අපයෝජනයට ලක් කරනවා. කොහොම හරි පස්වෙනි දවසේ කාමුකයන්ගෙන් ගැලවිලා නිවසට පැනලා එන්න ඩේව්ට හැකියාව ලැබෙනවා. හැබැයි ඩේව් නිවසට ආව දවසේ ඉඳන් කාත් එක්කවත් වැඩි කතා බහක් නැති හුදකලාව ඉන්න කැමති කෙනෙක් විදිහට සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඉන්පස්සේ සීන් එක මාරු වෙන්නේ වර්තමාන කාලයටයි. අපචාර සිද්ධියෙන් අවුරුදු 25කට පස්සේ ඩේව් එයාගේ පුතාවත් අරගෙන නිවසට එන ගමන් දැන් ඉන්නේ. බේස්බෝල් ක්‍රීඩාවට දක්ෂ තමන්ගේ පුතාව නිවසට රැගෙන එන අතරවාරේ කුඩා කාලේදී ඔහු යාළුවන් එක්ක පාරේ ක්‍රීඩා කළ හැටි ගැනත් පුතාට කියනවා. ඉතින් ඔය වෙලාවේදී ඔහුට දකින්න ලැබෙනවා යාළු දෙන්න එක්ක සිමෙන්ති ලියපු නම් ටික. මේ නිසා ඩේව්ගේ හිත අමිහිරි මතකයන් ඔස්සේ අතීතයට යන්නේ નિરાයාසීනුයි. ඒ වගේම ජිමි මාකම් තමන්ගේම වෙළඳසලක් පවත්වාගෙනත් යනවා. මේ වෙළඳසලේ නීති විරුද්ධ ජාවාරම් කටයුතු, හොර සිගරට් ජාවාරම් වගේ දේවලු ජිමි කරන්නේ.
කරන්නේ ඔහු ටිකක් නායට ආනේ නැති දඩබ්බර චරිතයක් වෙන හින්දායි. ඉතින් ජිමිගේ ෂොප් එකේ එයාගේ සහායට පීට් කියන සේවකයෙක් ඉන්නවා අපිට දකින්න ලැබෙනවා. කොහොම දවසක ව්‍යාපාර වැඩ කටයුතු අවසන් කළ වෙලාවක ජිමිගේ වැඩිමහල් දුව කේටි ඔහු හම්බ වෙන්න ඇවිත් කියනවා මම අද රැට මගේ යාළු දෙන්න ඊව් සහ ඩයන් එක්ක එළියට යනවා කියලා. කේටි කියන දෙයට පිළිතුරු දෙන්න ජිමි ඒකට ප්‍රශ්නයක් නෑ කේටි. හැබැයි වැඩි රැ වෙනකන් ඉන්න එපා. මොකද හෙට උදේ ඔයාගේ නංගිගේ සත්ප්‍රසාදයේ තියෙන දවසයි. ඒ හින්දා ඉක්මනට එන්න කියලා ඇයට කියනවා. ඉතින් තාත්තගේ උපදෙස් අහන කේටි පිට වෙන්න කලින් ජිමි දිහා ගොඩක් ආදරණීයව බලාගෙන ඉඳලා පිට වෙලා යන්නේ. කේටි කියන්නේ ජිමිගේ පළවෙනි විවාහයේ දුවයි. කේටිගේ අම්මා මිය ගිහින් තින්නේ ඇය කුඩා කාලේදී ඇයට වැළඳුණු පිළිකාවක් නිසායි. මේ හේතුව නිසා ජිමි ඇයට ගොඩාක් ආදරය කරනවා. ඔය අතර නිවසට යන්න සූදානම් වෙන්න එන කේටි කායකට ගොඩ වෙනවා. මේ වෙලාවේදී ඇයගේ පෙම්වතා වන බ්‍රෙන්ඩන් හොරෙන්ම කායක ඇතුළට වෙලා ඇය එනකන් බලාගෙනයි ඉන්නේ. ඔවුන් දෙන්න අතර වෙන කතාවෙන් තේරුම් ගන්න පුළුවන් වෙනවා ඔවුන්ගේ සම්බන්ධයට ජිමි අකමැතියි කියලා සහ හෙට දිනේ ඔවුන් කුමක් හෝ දෙයක් කරන්න සැලසුම් කරලා තියෙන්නේ කියලා. ඒ වගේම තවත් තැනක සාමාන්‍ය රාජකාරියේ ඉන්න මැසචුසෙට් පොලිස් නිලධාරීන් කණ්ඩායමකුත් අපිට දකින්න ලැබෙනවා. මේ නිලධාරීන් අතරේ ෂෝන් ඩිවයින් සහ එයාගේ පාර්ට්නර් වයිටි ඔවුන්ගේ විමර්ශන කටයුතු කරන ආකාරයත් අපිට දකින්න පුළුවන්. මේ කාලේ වෙද්දී ෂෝන් විවාහ වෙලා හිටියත් ඔහුගේ බිරිඳ ඔහුව අතහැර ගිහිනුයි ඉන්නේ. ඉතින් රාත්‍රියේ වෙද්දී අපිට දකින්න ලැබෙනවා අවන්හලකට ඇවිත් බියර් එකක් තොලගාමින් ඉන්න ඩේව්ව. ඩේව් අවන්හලේ ඉන්න වෙලාවේ කේටි එයාගේ යාළුවෝ දෙන්නත් එක්ක මේ අවන්හලට ඇවිත් කාලා බීලා හොඳ ෆන් එකක් ගන්නවා. කේටිගේ හැසිරීමෙන් ඇයි ජිමිගේ දුව කියලා ඔහු හඳුනාගත්තත් මේ වෙලාවේ ඔහු කේටි එක්ක කතා කරන්න යන්නේ නැහැ. හැබැයි කෙල්ලෝ සෙට් එක ගන්න ෆන් එකට බාධා නොකරනත් ඔහු වග බලා ගන්නවා. ඔය විදිහට මධ්‍යම රාත්‍රිය වෙනකම් අවන්හලේ ඉන්න ඩේව් පාන්දර 3ට පමණ නිවසට එනවා. හැබැයි ඔහු නිවසට එන්නේ ලේ ගලන තුවාල ටිකක් එක්කයි. ඩේව්ගේ බිරිඳ සෙලෙස්ටි මේක දැක්ක ගමන් ගොඩක් බය වෙලා අහනවා ඔයාට මොකද උනේ කියලා. සෙලෙස්ටිට පිළිතුරු දෙන ඩේව් කවුද කෙනෙක් මාව කොල්ල කන්න හැදුවා. ඒත් මම ඌට ගහලා පැනගත්තා. හැබැයි ඌගේ පිහිපාරකින් මගේ බඩ කැපුණා කියලා ඇයට කියනවා. ඩේව්ගේ කතාවෙන් පස්සේ ඔහුගේ තුවාල වලට බෙහෙත් දාන සෙලෙස්ටිට ඩේව් එයාට සිද්ධ වුණු දේ සම්පූර්ණයෙන් කියනවා. හැබැයි සිද්ධ වුණු දෙයින් ඩේව් හිතන්නේ ඔහු පහර දුන් පුද්ගලයා මිය ගින් නැති කියලායි. ඔය හේතුව නිසා ඩේව් ගොඩාක් බයෙන් ඉන්න කියලා තේරුම් ගන්න සෙලෙස්ටි ඔයා බය වෙන්න එපා. අපි මොකක් හරි කරලා මේකෙන් බේරෙන්න බලමු කියලා ඔහුගේ හිත සනසනවා. පසුදින උදේ අපිට දකින්න ලැබෙනවා අපරාධයක් සිද්ධ වුණු සිඩ්නි වීදියේ තැනකට එන පොලිස් කණ්ඩායම් කිහිපයක්. මලසිරුරක් නොමැති ලී සලකුණු සහිත කායකක් පමණක් තියෙන නිසා නිලධාරීන් ඔවුන්ගේ පරීක්ෂණ කටයුතු ඉක්මන් කරන්න තවත් නිලධාරීන් ගෙන්න ගන්නවා. ඔය අතර නිදාගෙන ඉන්න ජිමිට ෂොප් එකේ සේවකයා පීට්ගෙන් කෝල් එකක් එනවා. කේටි තාම ෂොප් එකට ඇවිත් නැති නිසා ඉක්මනට ෂොප් එකට එන්න කියලා. පීට්ගේ ඇමතුමෙන් පස්සේ සිය වර්තමාන බිරිඳ ඇනබෙත්ට කතා කරන ජිමි මම ෂොප් එකට යනවා දැන්. ඔයාලා ලෑස්ති වෙලා පල්ලියට යන්න. මම එතනට එන්නම් කියලා කියාගෙන ෂොප් එකට එනවා. කලින් දවසේ කේටි ගියේ ඊව් සහ ඩයන් එක කියලා මතක් වෙන ජිමි ඊව්ගේ තාත්තට කතා කරලා බලනවා කේටි ඔවුන්ගේ නිවසේ ඉන්නවද කියලා. නමුත් ඊව්ගේ පියාගෙන් ලැබෙන උත්තරේ වෙන්නේ කේටි මෙහි ඇවිත් නෑ මචන්. එයා යාළුවෝ දෙන්නව අපේ ගෙදරින් දාලා ගිහින් තිනවා උදේ 1ට විතර කියලායි. ඉතින් තවත් කේටි ගැන හොයන්න කාලේ නාස්ති නොකරන ජිමි වෙළඳසැලේ වැඩ ටික කරන්න පටන් ගන්නවා. මේ වෙලාවේ බ්‍රෙන්ඩන් එයාගේ ගොළු සහෝදරයා හැරිස් එක්ක ෂොප් එකට එනවා දකින්න ජිමි ඔවුන් දිහා හොඳින් විමසිලිමත් දැසින් බලනවා අපිට දකින්න ලැබෙනවා. කොල්ල දෙන්නට අවශ්‍ය කරන දේවල් මිලදී ගත්තට පස්සේ ඔවුන් පිට වෙලා යනවා බලන් ඉන්න පීට්. ඇයි ඔයා බ්‍රෙන්ඩන් එක කේන්තින් වගේ ඉන්නේ? මොකක්ද ඔයාට ඒ කොල්ල එක්ක තියෙන ප්‍රශ්නේ කියලා ජිමිගෙන් අහනවා. නමුත් පීට් අහන ප්‍රශ්නයට හරි පිළිතුරක් නොදෙන ජිමි ඉන්පස්සේ පල්ලියේ තියෙන උත්සවයට එනවා. ජිමිගේ දෙවෙනි දිනේගේ සත්ප්‍රසාද උත්සවයට තමයි ඔහු දැන් ඇවිත් ඉන්නේ. උත්සවයේ අතරතුරේ ජිමි සැරින් සැරේට පිටුපස බලන්නේ කේටි දැන්නේ කියන බලාපොරොත්තු වෙනුයි. ඔය අතරේ අපරාධයේ උණු තැනට ෂෝන් සහ වයිටි විමර්ශකයන් දෙන්න එනවා අපිට දකින්න ලැබෙනවා. කායිකේ ඉඳලා තියෙන්නේ අවුරුදු 19ක කෙල්ලෙක් වන කැතරින් මාකම් කියලා පොලිස් නිලධාරීන්ගෙන් දැනගත්ත ගමන් ෂෝන්ට මතක් වෙනවා මේ කෙල්ල ජිමිගේ දුව කියලා. විමර්ශකයන් දෙන්න කරන මූලික පරීක්ෂණයේදී කායිකේ හිටපු කෙල්ලට සිද්ධ වුණු දේ ෂෝන් අනුමාන කරන්න පටන් ගන්නවා. කෙල්ලට වැදුණු වෙඩි පහරක් සහ පොළු පහරක් නිසා ඇය කායිකේ දොර අරගෙන ළඟ තියෙන කැලෑ පැත්තට දුවන්නේ නැති කියලා ෂෝන් අනුමාන කරන්නේ. ඉන්පස්සේ කැලෑව ඇතුළේ සෝදිසි කරන නිලධාරීන්ට නියෝග කරන ෂෝන් කෙළවරේ තියෙන ගම්පතුලත් සෝදිසි කරන්න කියලා ඔවුන්ට කියනවා. ඒ වගේම ෂෝන්ගේ යාළුවා ජිමි එක්ක මේ කාලේ වෙද්දි ළඟ ආශ්‍රයක් නැහැ කියලා වයිටි දැනගන්නවා ෂෝන් එක්ක කරන කතාවෙන්. ඔය අතර පල්ලියේ උත්සවය අවසන් කරලා එළියට එන ජිමිට දකින්න ලැබෙනවා පොලිස් වාහන කීපයක් සයිරන් ගහගෙන මිස්ටික් ගංගාව පැත්තට යනවා. අනිත් පැත්තෙන් උදේ අවදි වෙලා ඉන්න ඩේව් එයාගේ පුතා මයික්ව බේස්බෝල් ට්‍රේනින් එකකට රැගෙන එනවා. මේ වෙලාවේ සෙලෙස්ටි දවසේ පුවත්පත් කිහිපයක් අරගෙන බලනවා පසුදින රාත්‍රියේ ඩේව් කලා කියන අපරාධය ගැන සඳහන් වෙලා තියෙනවද කියලා. ඒ එක්කම අපිට දකින්න පුළුවන් පොලිස් වාහන ආව පැත්තට එන ජිමිව වෙන්නේ මොනවද කියලා ටික වෙලාවක් බලන් ඉන්න ජිමි එක්වරම දකිනවා කේටිගේ කායික පොලිස් නිලධාරීන්
පරීක්ෂා කරනවා. සිදු වෙලා තියෙන දේ ඉවෙන් වටහා ගන්න ජිමි එයාගේ චන්ඩි සහෝදරයන් දෙන්න වන වැල් සහ නික් එක්ක පොලිස් නිලධාරීන් සමග ගැටුමක් හදා ගන්නවා. මගේ දුවගේ වාහනයයි ඔතන තියෙන්නේ. ඒ හින්දා වෙලා තියෙන දේ අපිට කියන්න කියලා. ජිමිගේ සහෝදරයන්ගේ කලබලය දැනගන්න ෂෝන් ඔවුන්ව හම්බ වෙන්න ඉක්මනට මෙතනට එනවා. ඔය අතරේ නික්ට කතා කරන ජිමි ඔයා දැන්ම කේටිගේ යාළුවා ඩයන්ව හම්බ වෙලා තොරතුරක් ගන්න පුළුවන්ද කියලා බලන්න කියලා නික්ම මෙතනින් යවනවා. මේ එක්කම ෂෝන් ඇවිත් ජිමිට කියනවා අපිට තවම කවුරුත් හම්බ වුණේ නැහැ. ඒ හින්දා කලබල කරන්නේ නැතුව ඉන්න කියලා. නමුත් ජිමි ඉන්නේ ගොඩාක් කලබල වෙලයි. ඒ එක්කම ෂෝන්ට එන කෝල් එකක් නිසා ඔහු නැවත කැලේ පැත්තට එනවා. ජිමිව ඒ පැත්තට එවන්න එපා කියලා පොලිස් නිලධාරීන්ට කියාගෙන. ඔය අතරේ නිවසේ ඉන්න සෙලෙස්ටි කේටිගේ අපරාධය ගැන කියන විස්තරයක් ප්‍රවෘත්ති විකාශය හරහා දකිනවා. පෙර දින රාත්‍රියේදී ඩේව් කියපු සිදුවීම මේක වෙන්න ඇතිද කියලා ඇයට සාධාරණ සැකයක් ඇති වෙනවා. ඊළඟට අපිට දකින්න ලැබෙනවා කැලේ ඇතුළට එන ෂෝන් කේටිගේ මල සිරුර පරීක්ෂා කරන ආකාරය. හිතා ගන්න බැරි අමුතුම විදිහකට මිය ගිහින් ඉන්න කේටි දැක්කම ෂෝන් සහතික කරගන්නවා මේ ඉන්නේ ජීමිගේ දුව කේටිමයි කියලා. ඒ එක්කම ජීමි සහ වැල් දෙන්න මෙතනට දුවගෙන එනවා මල සිරුර හම්බ වෙලා ඇති කියන සැකයෙන්. ෂෝකෙන් සහ කේන්තියෙන් දැවෙමින් ඉන්න ජිමි විශාල කලබලයක් කරන නිසා පොලිස් නිලධාරීන්ට ඔහුව පාලනය කරන්න සෑහෙන වෙහෙසක් දරන්න සිද්ධ වෙනවා. ජිමි තමන්ගේ දියණිය කේඩිට ගොඩාක් ආදරය කරන නිසා ඇය මියගිය වේදනාව ඔහුට දරා ගන්න ගොඩාක් අපහසු වෙනවා. ඉතින් ටික වෙලාවකින් කේටිගේ මරණය පරීක්ෂණ කටයුතු කරන්න බොඩි එක රෝහලට ගෙන ඒමත් සමග ජිමිත් රෝහලට එනවා. ජිමි රෝහලේ ඉන්න වෙලාවේදී ඔහු ළඟට එන ඇනබෙත් ජිමිගේ හිත හදන්න ලොකු උත්සාහයක් ගන්නවා. හැබැයි ජිමි තවමත් කේටිගේ මල සිරුර දැකලා නැති නිසා බොඩි එක හඳුන ගන්නත් එක්ක ෂෝන් ඔහුව ලැබ් එක ඇතුළට අරගෙන එනවා. ඝාතනය වෙලා ඉන්නේ කේටි කියලා ජිමි හඳුනගත්තත් ඔහුගේ හිතේ තියෙන දුක වේදනාව දරා ගන්න ජිමිට මේ වෙලාවේදී පුළුවන් වෙනවා. ඊළඟට දකින්න පුළුවන් ජිමි සහ ඇනබෙත් එක්ක කේටි ගැන විස්තරයක් ගන්න විමර්ශකයන් දෙන්නව. Taman ගන්න පොඩි තීරණයකින් ලොකු වෙනසක් කරන්න පුළුවන් කියලා ජිමි කතා පටන් අරගන්න නිසා ෂෝන් ඔහුගෙන් අහනවා ඇයි ඔයා එහෙම කියන්නේ කියලා. මේ වෙලාවේ ජිමි ඔවුන්ට කුඩා කාලේ සිද්ධුණු දේ ඒ කියන්නේ ඩේව් පැහැරගෙන ගිය සිද්ධිය කියලා කියනවා. එදා ඩේව් වෙනුවට මම හිටියානම් මේ වගේ සිද්ධියක් කවදාවත් වෙන්නේ නැහැ. එහෙමනම් කේටිගේ අම්මා මට හම්බ වෙන්නෙත් නැහැ. කේටි ඉපදෙන්නෙත් නැහැ කියලා. ඉතින් යාළුවගේ හිතේ වේදනාව තේරුම් ගන්න ෂෝන් කේටිට ප්‍රේම සම්බන්ධයක් තිබුණාද? අලුත් යාළුවෝ හිටියද කියන සාමාන්‍ය ප්‍රශ්න ජිමිගෙන් ඇහුවත් ජිමි පිළිතුරු දෙන්නේ එයාට එහෙම කිසිම සම්බන්ධයක් තිබුණේ නැහැ. එයාගේ යාළුවෝ දෙන්න ඩයන් සහ ඊවි විතරයි හිටියේ කියලායි. හැබැයි උදේ ෂොප් එකට ආව බ්‍රෙන්ඩන් කේටි ගැන අහපු නිසා ජිමි ඒ ගැන ෂෝන්ට කියනවා. ඒ වගේම කේටි අවසන් වරට දැකපු වෙලාවේ ඇය Taman දිහා බලන් හිටියේ කවදාවත් Taman දිහා නොබලපු විදියකින් කියලා ඔහු විමර්ශකයන්ට කියනවා. ජිමි කියපු දේ වැදගත්කමක් තියනවා කියලා දන්න වයිටි ඒ ගැන නෝට් කරගන්නවා. වයිටි මේ වෙලාවේදී අහනවා ඔයා සිර දඬුවම් විඳලා තියෙනවද කියලා ජිමිගෙන්. නමුත් වයිටිගේ ප්‍රශ්නෙන් හොඳටම කේන්ති ගන්න ජිමි මම අවුරුදු 16කට කලින් කරපු හොරකමක් හින්දා ජේල් එකේ ඉඳලා තියෙනවා. ඒක කොහොමද මගේ දුවගේ මිනිමරුමට සම්බන්ධ වෙන්නේ? මට තවත් ඔය ගැන කතා කරන්න පුළුවන් තත්වයක නෙමෙයි ඉන්නේ. ඒ හින්දා හෙට දවසේ අපි ඔය ගැන කතා කරමු කියලා විමර්ශකයන්ට කෑ ගහගෙන ඇනබෙත් එක්ක පිට වෙලා එනවා. ජිමි පිට වුණාට පස්සේ වයිටි ෂෝන්ගෙන් අහනවා අර පැහැරගත්ත සීන් එක මොකක්ද කියලා. වයිටිට පිළිතුරු දෙන ෂෝන් ඔවුන්ට කුඩා කාලේ වෙච්ච දේ කියනවා. හැබැයි ජිමි හැසිරුණු විදිය නිසා වයිටි ඔහු ගැන යම්කිසි අපහැදීමකින් ඉන්නේ කියලා ෂෝන්ට තේරුම් යනවා. ඊළඟට දකින්න ලැබෙනවා පොලිස් ප්‍රධානියා කේටිගේ ඝාතනය ගැන විමර්ශකයන්ගෙන් විමසන ආකාරය. කේටිගේ මරණයට හේතු වෙලා තියෙන්නේ ඇගේ හිස පිටුපසට වැදුණු වෙඩි පහර කියලායි ඔවුන් හොයාගෙන තියෙන්නේ. ඇගේ ශරීරයේ තියෙන තැලුම් සහ තුවාල මරණයෙන් පස්සේ වුණු ඒවා කියලාත් ඔවුන් දැනගන්නවා. පොලිස් ලොක්කාගේ මීටින් එක අවසන් වුණු ගමන් ෂෝන්ට කෝල් එකක් එනවා එයාගේ බිරිඳගෙන් කියලා හිතන්න පුළුවන් කෙනෙක්ගෙන්. ෂෝන් ඇය එක්ක කතා කළත් ඇය ෂෝන් එක්ක වචනයක්වත් කතා කරන්නේ නැහැ. ඔය අතරේ කේටි මිය යාමේ ෂෝකේ බෙදා හදා ගන්න අසල්වැසියන් කීප දෙනෙක් ජිමිගේ නිවසට ඇවිත් ඉන්නවා. ඩේව්ගේ බිරිඳ සෙලෙස්ටි ඇනබෙගේ ඥාති සහෝදරියක් වන නිසා ඇයත් ජිමිගේ නිවසට උදව්වට ඇවිත් ඉන්නේ ඩේව් එක්කමයි. මේ වෙලාවේ ඇනබෙගේ පියා තියෝ බිය කේස් එකක් අරගෙන ජිමිගේ නිවසට එනවා. ජිමි ඔහු එක්ක කතා කරන වෙලාවෙදි තියෝ කියනවා වෙච්ච දේ වෙලා ඉවරයි ජිමි. වාට මීට කලිනුත් මේ වගේ අවස්ථාවක් ඇවිත් තියෙන නිසා තත්ත්වය පාලනය කරන්න පුළුවන් නැති කියලා මට හිතෙනවා. ඒ හින්දා ඔයා දැන් මූලිකත්වය ගන්න ඕනි ඇනබෙත් සහ ළමයි දෙන්න ගැන කියලා. තියෝ මේ කතාව කියන්නේ Tamanගේ දුවටත් මොකක් හරි විපතක් වෙයි කියන සාධාරණ බය නිසායි. නමුත් තියෝගේ කතාවට හොඳටම කේන්ති ගන්න ජිමි මරීට මැරුණේ කැන්සර් එකකින් තියෝ. ඒත් කේටි නැති උනේ එයාව කවුරු හරි එකෙක් මරලා දැම්ම හින්දායි. ওই දෙක එකිනෙකට වෙනස් සිද්ධි දෙකක්. ඒ හින්දා මේ වෙලාවේ තමුසෙ මට වගකීම් කියලා දෙන්න එන්න එපා කියලා ඔහුට කියනවා. ඔය අතර විමර්ශකයන් දෙන්න කේටිව ඝාතනය කළ ස්ථානයේ අවට ඉන්න මිනිස්සුන්ගේ විස්තර ගන්න පටන් ගන්නවා. ඔවුන් කියන දේවල් අනුව ෂෝන් තේරුම් ගන්නවා කේටිව ඝාතනය කරලා තියෙන්නේ ඇය හොඳින්ම දන්න හඳුනන කෙනෙක් කියලා. ඉන් පස්සේ විමර්ශකයන් දෙන්න කේටිගේ යාළුවෝ දෙන්නගෙන් විස්තර ගන්න එනවා. ෂෝන් සහ වයිටිගේ සූක්ෂම ප්‍රශ්න කිරීම එක්ක ඊව්ට සහ ඩයන්ට ඔවුන් දන්න දේ කියන්න සිදු වෙනවා. පෙර දින
රාත්‍රියේ කේටි ලාස් වේගාස් වලට පැනලා යන්න හිටියේ කියලා සහ ඇය යන්න හිටියේ බ්‍රෙන්ඩන් එක්ක කියලා ඔවුන් දෙන්න විමර්ශකයින්ට කියනවා. ඔය අතර ජිමි එයාට දැනෙන දුක කියාගන්න කෙනෙක් නැතුවයි ඉන්නේ. දුම් වැටියක් බොන්න නිවස පිටුපසට එන ඩේව් දකින්න ජිමි ඔහුත් එක්ක කේටි ගැන කියමින් වැළපෙන්න පටන් ගන්නවා. මරීටගේ මරණයෙන් පස්සේ මම කේටිට ගොඩාක් ආදරය කළා මචං. මගේ ළමයා ඒ විදිහට ඉන්නවා බලන්න මට පුළුවන් කමක් නැහැ. එයාට තවම අවුරුදු 19යි. මට එයාව තව එක සැරයක් හරි වැළඳ ගන්න තියෙනවා නම් කොච්චර හොඳයිද කියලා කියමින් තමයි ජිමි අඬන්නේ. ඇත්තෙන්ම තාත්තා කෙනෙක් Tamanගේ දුවට තියෙන ආදරය ගැන වචන වලින් කියන්න බෑ. පිටතින් දකින්න බැරි ඒ ආදරය හරියට අයිස්බර්ග් එකක් වගේ. මතු පිටින් පොඩියට දැක්කත් ඇතුළතින් විශාල කන්දක් විදිහටයි ඒ ආදරේ තියෙන්නේ. ඉතින් ජිමි වැළපෙන හැටි ඩේව් බලාගෙන හිටියත් යාළුවා වෙනුවෙන් කරන්න පුළුවන් දෙයක් ඩේව්ට නැහැ. ඊළඟට අපිට දකින්න ලැබෙනවා ෂෝන් සහ වයිටි බ්‍රෙන්ඩන්ගෙන් ප්‍රශ්න කරන්න ඇවිත් ඉන්නවා. බ්‍රෙන්ඩන්ගේ පැත්තකින් ඔහුගේ අම්මා හිටියත් විමර්ශකයින් ඔහුගෙන් ප්‍රශ්න කරනවා. හැබැයි බ්‍රෙන්ඩන් මේ වනතෙක් දැනගෙන ඉන්නේ නැහැ කේටි මිය ගිහින් කියලා. විමර්ශකයින් ඒ ගැන කිව්වට පස්සේ බ්‍රෙන්ඩන් ගොඩාක් දුක් වෙන්න පටන් ගන්නවා. කොහොම හරි කොල්ලගෙන් කරන ප්‍රශ්න කිරීම වලින් විමර්ශකයින් දැනගන්නවා බ්‍රෙන්ඩන් සහ කේටි වේගාස් වලට පැනලා යන්න හිටියා කියලා සහ කලින් දවසේ ඇය හිටියේ ඊව් සහ ඩයන් එක කියලා. නමුත් Taman රාත්‍රී 10ට පමණ නිවසට ආවා කියලා බ්‍රෙන්ඩන් කිව්වත් ඔහුගේ අම්මගෙන් ඒ ගැන ඇහුවම ඇය පිළිතුරු දෙන්නේ මෙයා රෑ 10ට කාමරයට ගිහින් පහුවදා උදේ 9ට එළියට එනවා විතරයි මම දන්නේ. හැබැයි ඒ අතර මේක ජනේලෙන් පැනලා ගිහින්ද කියන්න මම දන්නේ නැහැ කියලායි ඇය කියන්නේ. ඇයගේ මේ කතාව නිසා බ්‍රෙන්ඩන්ව බහුරේඛන පරීක්ෂණයට තියන්න. ඒ කියන්නේ බොරු කියනවාද බලන්න ටෙස්ට් කරන මැෂින් එකයි. විමර්ශකයන් දෙන්න තීරණය කරනවා. ඒ වගේම බ්‍රෙන්ඩන්ගේ අම්මගේ කියවිල්ලෙන් විමර්ශකයන් තවත් දෙයක් තේරුම් ගන්නවා. ජිමිට බ්‍රෙන්ඩන්ව පේන්න බෑ වගේම බ්‍රෙන්ඩන්ගේ අම්මටත් ජිමි සහ කේටිව පේන්න බෑ කියලා. ඉතින් ඔවුන් කතා කරන වෙලාවේදී බ්‍රෙන්ඩන්ගේ ගොළු සහෝදරයයි එයාගේ යාළුවයි දෙන්නත් නිවසට එනවා. විමර්ශකයන්ට දකින්න ලැබෙනවා. ඉතින් රාත්‍රියේ වෙද්දිත් සෙලෙස්ටි ජිමිගේ නිවසේ ඉන්නවා දකින්න ඔහු ටිකක් පුදුම වෙනවා. නමුත් සෙලෙස්ටිගේ හිතේ කැකෑරෙන ප්‍රශ්නයක් නිසායි ඇය තවමත් ජිමිගේ නිවසේ ඉන්නේ. ඒත් Taman හිතන දේ ඇය ජිමිට කියන්න යන්නේ නැහැ. මේ නිසා ජිමි ඇයට කියනවා ඔයා දැන් ගිහින් හෙට එන්න කියලා. ඒ වගේම ෂෝන් ඔහුගේ නිවසේ ඉන්නේ යට ගිය මතකයන් නැවත මතක් කරමිනුයි. සුපුරුදු විදිහට රාත්‍රියේදීත් ඔහුට සිය බිරිඳගේ කියලා සැක කරන්න පුළුවන් නිහඬ නිර්නාමික කෝල් එක එනවා. හැබැයි අද දවසේ සිදුවීම් නිසා ෂෝන්ට ඇයගේ නිහඬ කෝල් එකට සවන් දෙන්න හැකියාවක් නැහැ. අනිත් පැත්තෙන් ඩේව් එයාගේ පුතා මයිකල් එක්ක නින්දට කලින් පොඩි කතාවක් දානවත් අපිට දකින්න ලැබෙනවා. ඩේව්ට කුඩා කාලේ සිදුවුණු අපයෝජනයේ අමිහිරි මතකයන් සෑම විටම ඔහුගේ හිතට වද දෙන නිසා මයිකල් ගැන ඔහු ලොකු බයකිනුයි ඉන්නේ. ඔය වෙලාවේ සෙලෙස්ටි නිවසට ඇවිත් ඇයගේ හිතට වද දෙන ප්‍රශ්නය ඩේව්ගෙන් අහනවා. තවමත් ඔයා කියපු පහර දීම වගේ දෙයක් නිවුස් පේපර්ස් වල දාලා නැහැ කියලා ඇය ඩේව්ට කියනවත් එක්ක සෙලෙස්ටිට පිළිතුරු දෙන ඩේව් ඒ ගැන දැන් හිතන්න එපා සෙලෙස්ටි. මිනිහා හොරෙක්. ඒ හින්දා ඌ තුවාල වුණත් රෝහලකට යයි කියලා හිතන්න අමාරුයි. දැන් මේ වෙලාවේ අපි හිතන්න ඕනි කේටිගේ ඝාතනය ගැනයි. ඒක තමයි අපිට වැදගත් වෙන්නේ කියලා ඇයට කියනවා. සෙලෙස්ටි ඕනිවට වඩා Taman කියපු දේ ගැන හිතන්න ගියොත් අනවශ්‍ය ප්‍රශ්නයක් ඇති වෙනවා කියලා දන්න නිසායි ඩේව් මේ කතාව කියන්නේ. ඩේව්ගේ කතාව සහ ඔහු කතා කරන ආකාරය අනුව සෙලෙස්ටි තව දුරටත් ඒ ගැන කියවන්නේ නැතුව කාමරයට එනවා. පසුදින උදේ බහුරේඛන පරීක්ෂණයට ඉදිරිපත් කළ බ්‍රෙන්ඩන් කියන්නේ ඇත්ත කියලා වයිටි ඇවිත් ෂෝන්ට කියනවා. මේ හේතුව නිසා එදින රාත්‍රියේ කේටි ගිය අවන්හලේ හිටපු මිනිස්සුන්ගෙන් ප්‍රශ්න කරන්න ඕනි කියලා විමර්ශකයන් තීරණය කරනවා. ඩේව් බොයිල්ගේ නම උඩින්ම සඳහන් වෙලා තියෙනවා දකින්න ෂෝන් මුලින්ම පරණ මිත්‍රයාගෙන් ප්‍රශ්න කරන්න පටන් ගන්න ඩේව්ගේ නිවසට එනවා. මේ වෙලාවේ ඩේව් මයිකල්ව අරගෙන පාසලට යන්න සූදානම් වෙන නිසා විමර්ශකයන් දෙන්නත් ඩේව් එක්කම ඇවිදිමින් කතා කරන්න පටන් ගන්නවා. කාලයකට පස්සේ හමුණු මිත්‍රයා එක්ක ආගිය තොරතුරු කතා කරමින් යන ෂෝන් ඩේව් එක්ක පරණ හිතවත්කම අලුත් කරගන්න උත්සාහ කරනවා. ජිමිගේ දුව කේටි පෙරදින රාත්‍රියේ ඝාතනය වෙලා තියෙන එක ගැන පරීක්ෂණ කරන්න අපි ආවේ කියලා ෂෝන් යාළුවට කිව්වට පස්සේ ඩේව් පිළිතුරු දෙනවා මමයි සෙලෙස්ටි දෙන්නත් ඊයේ ජිමිලගේ ගෙදර හිටියේ. මම කේටිව පොඩි කාලේ ඉඳන්ම දන්නවා. එයා එදා ආව බායිකේ මමත් හිටියා. ඒත් එයාලා කිසිම ගැටුමක් හදාගන්නේ නැතුව සතුටු වුණු එක විතරයි කළේ කියලා. ඩේව් කියන දේ ඇත්ත කියලා තේරුම් ගන්න වයිටි ඔයා නිවසට ආවේ කීයටද? කේටි බායිකෙන් පිට උනේ කීයටද කියලා ඔහුගෙන් අහනවා. Taman 12:45 සහ 1යි කාලාතරේ නිවසට ආවා කියලාත් කේටි Taman එන්න පැය කාලකට කලින් ආවා කියලාත් ඩේව් කියන නිසා ප්‍රශ්න කිරීම අවසන් කරන විමර්ශකයන් ඔහුට පිට වෙන්න අවසර දෙනවා. හැබැයි ඩේව් කියපු විස්තර අනුව සහ මිනිමරුම සිද්ධුණු තැන අවට මිනිසු දුන් සාක්ෂි වලින් වයිටිට පොඩි සැකයක් තියෙනවා. කේටි ඝාතනය වෙන්න කලින් හමුුනේ ඩේව්ද කියලා. ඒ ගැන ඔහු ෂෝන්ට කිව්වත් ඩේව් ගැන හොඳින්ම දන්න ඔහු වයිටිගේ සැකය පිළිගන්නේ නැහැ. නමුත් Tamanගේ මතය ඉවත් නොකරන වයිටි ඔයා මම කියනවාට ඩේව් ගැන ටිකක් හොයලා බලන්න. මේක නිකන්ම සැකයක් විතරයි කියලා ෂෝන්ට පිළිතුරු දෙනවා. ඔය අතරේ තවත් තැනක කේටිගේ අවසන් කටයුතු කරන ආකාරය ගැන ෆියුනරල් එකේ කෙනෙක් ජිමි එක කතා කරනවා. ඔහු අහන දේවල් වලට අසීහියෙන් වගේ පිළිතුරු
පිළිතුරු දෙන්න ජිමි මගේ දුව කොහෙද දැන් ඉන්නේ කියලා ඔහුගෙන් අහනවා. ඔයාගේ දුව පහළ තට්ටුවේ සූදානම් කරන ගමන් ඉන්නේ කියලා ඔහු පිළිතුරු දුන්නම කේටිගේ අවසන් ගමනට අන්දවන්න ඕනි ලස්සන ෆ්‍රොක් එකක් අතර ගන්න ජිමි මාව එතනට ගෙනියන්න කියලා ඔහුට කියනවා. අවසන් ගමනට සූදානම් කරන කේටිගේ මල සිරුර දකින ජිමිට ඇති වෙන්නේ කියා ගන්න බැරි තරම් වේදනාවකුයි. ඇයව වැළඳ ගන්න හැදුවත් ඔහු දැඩි ආයාසයකින් තමන්ගේ හිත පාලනය කරගෙන කේටිට එක පොරොන්දුවක් වෙනවා. මම කොහොම හරි පොලිසියට කලින් ඔයාගේ මිනිමරුව හොයාගෙන ඌව මරලා දානවා කියලා. ඉන්පස්සේ තමන්ගේ අතේ තියෙන ෆ්‍රොක් එක කේටිගේ බොඩි එක උඩින් හෙමින් සැරේ තියෙන ජිමි ඇය දිහා බලන් ඉන්නේ කියා ගන්න අපහසු හැඟීමකනුයි. ඊළඟට අපිට දකින්න ලැබෙනවා ජිමිගේ නිවසට එන ෂෝන් සහ වයිටි දෙන්නව. ඔවුන් එන වෙලාවේදී ඩේව් නිවසින් පිට වෙනවා දකින්න වයිටි ඔයාව අපිට ආයෙත් හම්බුණා නේද ඩේව් මහත්මයා? ඒක නෙවෙයි ඔයාගේ අතර මොකද උනේ කියලා ඔහුගෙන් අහනවා. වයිටිගේ ප්‍රශ්නෙට පිළිතුරු දෙන ඩේව් මම කුණු දාන්න යද්දී ගාබේජ් බාස්කට් එකට අත අහුණා කියලා පිළිතුරු දීගෙනම එතනින් පිට වෙලා යනවා. හැබැයි වයිටි දන්නවා ඩේව් කිව්වේ බොරු කියලා. ඒ වගේම ජිමිගේ නිවසේ උඩුමහලේ ඉඳන් විමර්ශකයන් එක්ක ඩේව් කතා කරනවා දකින්න සෙලෙස්ටි ටිකක් කලබල වෙනවා. මේ හේතුව නිසා විමර්ශකයන් දෙන්න ජිමිගේ නිවසට ආව ගමන් සෙලෙස්ටි නිවසින් පිට වෙලා යන්න ඇනබෙත්ගෙන් අවසර ඉල්ලනවා. හදිසියෙ පිට වෙන කාන්තාව ඩේව්ගේ බිරිඳ කියලා ඇනබෙත් කතා කරන විදිහෙන් තේරුම් ගන්න ෂෝන් තමන් ඩේව්ගේ කුඩා කාලේ යාළුවෙක් කියලා සෙලෙස්ටි එක කතා කරනවා. නමුත් කලබලෙන් ඉන්න සෙලෙස්ටි වැඩි කතාවක් නැතුව නිවසින් එළියට යන නිසා වයිටිව නිවසේ තියෙන ෂෝන් එළියට ඇවිත් සෙලෙස්ටි හම්බ වෙනවා. සෙලෙස්ටි එක සුවදව කතා කරන ෂෝන් අපි කේටිගේ සිද්ධිය ගැන ටයිම් ෆ්‍රේම් එකක් හදන්න පටන් අරන් තියෙන සෙලෙස්ටි. ඒ හින්දා මට කියන්න සෙනසුරාදා රෑ ඩේව් නිවසට ආවේ කීයටද කියලා ඔහු සෙලෙස්ටිගෙන් අහනවා. ෂෝන්ගේ ප්‍රශ්නේ බැරෑරුම්කම හොඳින් තේරුම් ගන්න සෙලෙස්ටි මම ඒ ගැන හරියටම දන්නේ නැහැ. එයා එද්දි මම නිදාගෙන ඉන්නේ නැති කියලා පිළිතුරු දීගෙන කලබලෙන්ම එතනින් පිට වෙලා යනවා. ඉන්පස්සේ ෂෝන් සහ වයිටි ජීමීට කියනවා කේටි බ්‍රෙන්ඩනුයි දෙන්න ආදරය කරපු දෙන්නේ. එයාලා එදා වේගාස් වලට පැනලා යන්නයි ඉඳලා තියෙන්නේ. ඒ වගේම බ්‍රෙන්ඩන් එක්ක කරපු බහුරේගන ටෙස්ට් එකත් පැහැදිලි ඒ කොල්ලා කේටිව මැරුවේ නැහැ කියලා. නමුත් ජීමි ඔවුන් කියන දේ පිළිගන්නේ නැහැ කියලා තේරුම් ගන්න ෂෝන් ඇයි ඔයා බ්‍රෙන්ඩන්ට මෙච්චර අකමැති? මොකක්ද ඒ කොල්ලා ඔයාට කලේ කියලා ඔහුගෙන් අහනවා. ටික වෙලාවක් කල්පනා කරන ජිමි මම උගේ තාත්තටයි කැමති නැත්තේ. ඌ නිකම්ම නිකන් රේ කෙනෙක් විතරයි. අර ගොළු කොල්ලා හම්බ වෙන්න ඉන්න කාලේ ඔය මිනිහා බ්‍රෙන්ඩන්ගේ අම්මට හොඳටම ගැහුවා. ඒ තරම් ජරා මිනිහෙක් ඔය බ්‍රෙන්ඩන්ගේ තාත්තා. ඉතින් උගේ ළමයිනුත් කවදා හරි මහ මිනිසුන්ගේ පාරේ යනවා. ඒ හින්දා මම කැමති නෑ මගේ ළමයි උන් එක්ක කිසි සම්බන්ධකමක් තියාගන්නවට කියලායි ඔහු පිළිතුරු දෙන්නේ. ජිමිගේ පිළිතුරෙන් පස්සේ වයිටි ආයිත් අහනවා ඇයි ඔයා චන්ඩි සහෝදරයන් දෙන්න කේටිගේ යාළුවෝ හම්බ වෙන්න ඇව්වේ? ඔයාට ඕනේ මිනිමරුවව අපිට කලින් අල්ල ගන්නද කියලා. වයිටිගේ කතාවට පිළිතුරු දෙන ජිමි මම ඔයාලගේ පරීක්ෂණ වලට බාධා කරන්නේ නෑ මහත්මයා. ඔයාලගේ වැඩේ ඔයාලා කරන්න. මගේ වැඩේ මම කරන්නම් කියලා ඌට පිළිතුරු දෙනවා. හැබැයි ජිමිගේ හැටි හොඳින් දන්න ෂෝන් ඌට කිසිම දෙයක් කියන්න යන්නේ නැහැ. ඒ වගේම වයිටි දැනගන්නවා ජිමි කියන්නේ පාතාල කෙරුමෙක් වගේ ජීවත් වෙන පුද්ගලයෙක් කියලා. ඊට පස්සේ පොලිසියට එන විමර්ශකයන්ට දැනගන්න ලැබෙනවා ටිකක් වැදගත් කාරණයක්. කෙටියට වැදුණු බුලට් එක පරීක්ෂා කරපු නිලධාරීන් වෙඩි තියපු තුවක්කුව මීට කලින් ඒ කියන්නේ 1984 දී ලිකර් ෂොප් එකක සිද්ධියකට භාවිතා කළ එකක් කියලා. ලිකර් ෂොප් එකේ හිමිකරුවා බය කරන්න දෙන්නෙක් විසින් කරපු වැඩකදී ඔවුන් එල්ල කළ වෙඩි පහරක් ෂොප් එකේ බිත්තියකට වැදිලා තියෙන නිසා ඒ ගැන විස්තරයක් පොලිස් නිලධාරීන් හොයාගෙන තියෙනවා. ලැබුණු විස්තරෙන් ගොඩක් සතුටු වෙන්නේ වයිටි. ඉතින් රාත්‍රිය වෙද්දී ඩේව් ගැන හිතමින් මහ වැස්සක කාපාකයක ඉන්න සෙලෙස්ටිවත් දුකින් සහ ශෝකයෙන් නිවසේ ඉන්න බ්‍රෙන්ඩන්වත් අපිට ඊළඟට දකින්න ලැබෙනවා. ඒ වගේම ලැබුණු අලුත් විස්තර අනුව විමර්ශකයන් දෙන්න එනවා කලින් සඳහන් කරපු ලිකර් ෂොප් එක හොයාගෙන. ලිකර් ෂොප් එකේ ටිකක් වයස අයිතිකාරයාගෙන් ඔවුන්ට දැනගන්න ලැබෙනවා එදා දවසේ සිද්ධියට පොලිසියෙන් කවුරුත් අත්අඩංගුවට ගත්තේ නැති වුණත් මේක කරන්න නැත්තේ නිකන් රේ. ඒ කියන්නේ බ්‍රෙන්ඩන්ගේ තාත්තා රේ හැරිස් කියලා. මොකද ඔහු මීට කලින් තමන් ළඟ වැඩ කළ කෙනෙක් වීම නිසා ලිකර් එකේ තියෙන දේවල් පිට වෙන දොරවල් ගැන සහ තමන් ළඟ තියෙන ආයුධය ගැන ඔහු හොඳින්ම දන්න නිසා ඔය බය කරන වැඩේ කරන්න ඇති කියලායි ඔහු විමර්ශකයන්ට කියන්නේ. එකින් එක ලැබෙන විස්තර කේටිගේ ඝාතන සිදුවීම් වලට ගැලපෙන නිසා විමර්ශකයන් දෙන්න විස්තර අහන එක නවත්තලා පිට වෙලා එනවා. ඒ වගේම රාත්‍රියේ නිවසට එන සෙලෙස්ටි එක ඩේව් පොඩි මත ගැටුමක් හදා ගන්නත් උත්සාහ කරනවා අපිට ඊළඟට දකින්න ලැබෙනවා. මේකට හේතුව වෙන්නේ ඩේව් වැම්පයර් ෆිල්ම් එකක් බලමින් ඒකේ තියෙන සිදුවීම් තමන්ගේ ජීවිතයට ගල්පගෙන කියන එක ජාතිය කතා ටිකකුයි. ඩේව් කියන දේවල් නිසා සෙලෙස්ටි සෑහෙන බය වෙනවා. ඒ වගේම තමන්ට කුඩා කාලේ සිද්ධුණු අපයෝජනය ගැන සත්‍ය තොරතුරු සෙලෙස්ටිට කියන්නත් ඔහු වග බලා ගන්නවා. මාව පැහැරගෙන ගියේ ජෝර්ජ් සහ හෙන්රි කියන මිනිස්සු දෙන්නයි. උන් දෙන්න මාව බිම්ගේක දාගෙන දවස් 4ක් පුරාවට මාව අපයෝජනය කළා. කවුරුත් මාව බේරගන්න ආවේ නෑ සෙලෙස්ටි. අන්තිමට මම එතනින් පැනලා ආවත් දැන් මම දන්නවා උන් වැම්පයර් වගේ සත්තු ටිකක් කියලා. ඒ වගේම මමත් කලින් හිටපු ඩේව් නෙමෙයි. කේටිගේ ඝාතනය කළේ මම කියලා ඔයා වුණත් දැන් මාව සැක කරනවා කියලා මම දන්නවා. ඒ හින්දා මට බයයි මගෙන් ඔයාට වැරද්දක් වෙයි කියලා ඔහු
ඔහු මහා හයියෙන් කෑ ගහලා අඬන්න පටන් ගන්නවා. ඇත්තටම ඩේව් අවුරුදු ගාණක් හිතේ හිර කරගෙන වගේම Tamanට අත්විඳින්න උණු දේ නිසා මානසිකව සෑහෙන්න වැටිලායි ඉන්නේ. ඉතින් ඩේව් කියන දේවල් නිසා සෙලෙස්ටි ඔහුව සනසවන්න හැදුවත් ඩේව් කරන්නේ නිවසින් පිට වෙලා යන එකයි. තවත් තැනක ඉන්න ෂෝන් වයිටිට කියනවා රේගේ තුවක්කු කේස් එකෙන් මේ පරීක්ෂණය වෙනත් පැත්තකට යනවා කියලා මට හිතෙනවා කියලා. ෂෝන්ට පිළිතුරු දෙන වයිටි මම නම් කියන්නේ අපි යන්න ඕනි ඩේව් පස්සෙනුයි. මොකද මිනිහා ගැන සැක කරන්න පුළුවන් සෑහෙන හේතු ටිකක් අපිට තියෙනවා. ඒ වගේම සෙලෙස්ටිත් මොනවා හරි හංගනවා. ඔයා ඩේව් අතහරින්න හදන්නේ එයා ඔයාගේ පොඩි කාලේ යාළුවෙක් හින්දා නේද කියලායි ඔහු අහන්නේ. නමුත් වයිටිගේ කතාවට ෂෝන් පිළිතුරු දෙන්නේ මට එහෙම ප්‍රශ්නයක් නැහැ. ඩේව් මගේ යාළුවෙකුත් නෙමෙයි. මිනිහා වැරදි නම් මමයි යාව මුලින්ම අල්ලගන්නේ කියලායි. මේ වෙද්දි නිවසින් එළියට එන ඩේව්ට දකින්න ලැබෙනවා ජිමි එයාගේ නිවස ඉස්සරහා බලාගෙන ඉන්නවා. මම පහුගිය අවුරුදු කිහිපෙම මෙහෙම බලාගෙන හිටියා මචන් මගේ දුව එනකන්. දැන් එයා එන්නේ නැහැ කියලා දැනගෙනත් මම මෙහෙම ඉන්නේ වෙන කරන්න දෙයක් නැතුවයි කියලා ජිමි ඩේව් එක කතාව ආරම්භ කරනවා. ජිමිගේ කතාව අහන ඩේව් එයාගේ කලබල ගතියින්ම කියනවා මට එදා රෑ කේටිව හම්බුණා ජිමි. හැබැයි එදා එයා හිටියේ ලොකු සතුටකින් වගේ. ඒත් මට කේටි එක්ක වැඩි දෙයක් කතා කරන්න නම් ලැබුණේ නැහැ කියලා. ඉතින් කලින් දවසේ ඩේව් Tamanට හම්බ වෙලත් ඒ ගැන ඔහු කියපු නැති එක ගැන ජිමිට පොඩි අවුලක් ආවත් ඔහු ඒ ගැන ඩේව්ගෙන් අහන්න යන්නේ නැහැ. නමුත් තවදුරටත් ජිමි එක්ක කතා කරන්න නොවන ඩේව් මම ටිකක් ඇවිදලා එන්නම් කියලා කියාගෙන එතනින් පිට වෙලා එනවා. ඔය අතරේ සෙලෙස්ටි පාක් එකේ දාලාව කායක පොලිස් නිලධාරීන් පොලිසියට අරගෙන ඇවිත් තියෙන නිසා වයිටි කායක පරීක්ෂා කරලා වැදගත් තොරතුරු ටිකක් හොයාගන්නවා. මේ ගැන ඔහු ෂෝන්ට කිව්වම ඔහු ටිකක් අවුල් යනවා Tamanගේ සංගයා ඩේව්ව සැක කරන එකටම. නමුත් කායකේ ඉස්සරහා සීට් එකේ B නෙගටිව් වර්ගයේ ලේත් ඩිකේ O නෙගටිව් වර්ගයේ ලේත් තිබුණා කියලා වයිටි කිව්වට පස්සේ ෂෝන්ටත් තේරුම් යනවා මොකක් හරි අමුත්තක් ඩේව්ගේ තියෙනවා කියලා. ඒ වගේම මේ වෙද්දි ඩේව් ඉන්නේ පොලිසිය කියලා වයිටි කිව්වම ෂෝන් එනවා ඔහුගෙන් ප්‍රශ්න කරන තැනට. කායකේ ලේ තිබුණේ කොහොමද කියලා වයිටි ඩේව්ගෙන් ඇහුවම ඔහු පිළිතුරු දෙන්නේ අපේ නිවසේ පිටිපස්සේ යකඩ දැලක් ගහලා තියෙනවා. මයිකල්ගේ බෝලේ ඔය දැලෙන් එහාට ගියාම සමහර දවස්වලට මම ඒ දැල කපලයි බෝලේ ගන්නේ. ඔය කියන දවසෙත් ඒක වෙන්නේ නැති කියලායි ඔහු කියන්නේ. හරි ඒක හැම වෙන්නේ නැති. ඔයාගේ ලේ වර්ගය B නෙගටිව් ලේ තමයි ඉස්සරහා තිබුණේ. එතකොට ඩිකී තිබුණු O නෙගටිව් ලේ කාගේද කියන්න කියලා වයිටි ආයිත් වතාවක් ඔහුගෙන් අහනවා. වයිටි දිහා සැහැල්ලුවෙන් බලන ඩේව් ඒක මම දන්නේ කොහොමද? ඔයාලා මගේ කායක ගෙනාවේ මගේ බාරේ තියෙද්දි නෙවෙයි. ඒ ගැන දැනටමත් ඔයා වාර්තා කරලා තියෙනව නේද කියලා වයිටිගෙන් අහනවා. වයිටි ඉක්මන් වෙලා කරගත්තේ ගොන් කමක් කියලා තේරුම් ගන්න ෂෝන් යාළුවව එළියට ගෙනල්ලා ඌට හොඳටම කෑ ගහනවා. ඔබ මොකද්ද ඔය කරපු වැඩේ? ඔය විදිහට මිනිහව නැති වැරද්දකට කොටු කරගන්න අපිට බෑ. උසාවි ගියත් මිනිහාගේ ලෝය කියයි අතාරලා ගිය වාහනයක තියෙන වැරදි වලට ඩේව් වගේ කියන්න ඕනි නෑ කියලා. ඒ හින්දා අපි දැන් යන්න ඕනි තුවක්කුව පස්සෙනුයි. දැන්වත් ඒක පිළිගනින් කියලා. පසුදින ජිමි කේටි වෙනුවෙන් ඉදිකරන ස්මාරකයක් තෝරගන්න තැනකට චන්ඩි සහෝදරයන් වන වැල් සහ නික් දෙන්න එනවා. පොලිස් නිලධාරීන් නගරයේ සෑම තැනම විමර්ශනය කරන නිසා ඔවුන්ට වැඩි විස්තරයක් හොයාගන්න අමාරු වුණා කියලායි ඔවුන් දෙන්න ජිමිට කියන්නේ. බ්‍රෙන්ඩන් කේටිගේ මරණයට සම්බන්ධ නෑ කියලා සහෝදරයන් දෙන්න කියන නිසා ජිමි තව ටිකක් අවුල් යනවා. මොකද ඔහු බ්‍රෙන්ඩන්ට මුල ඉඳන් අකමැති කෙනෙක් කියලා අපි දන්නවනේ. හැබැයි ඉන් පස්සේ ටිකක් කල්මරන වැල් අපිට ආරංචි වුණා ඩේව් පොලිසියෙන් අරගෙන ගිහින් තිනවා කියලා. හැබැයි මිනිහා ගෙනihin තියෙන විදියට කේටිව මැරුවේ මිනිහා වෙන්නත් බැරි නෑ කියලා ජිමිට කියනවා. වැල්ගේ කතාව නිසා ජිමි අවුලෙන් අවුලටපත් වෙන්න යන්නේ පොඩි කාලයයි. ඔය අතරේ තුවක්කු පස්සෙන් යන ෂෝන් සහ වයිටි ජස්ට් රේ එහෙමත් නැත්නම් රේ හැරිස්ගේ අපරාධ ඉතිහාසය පෙරලන්න පටන් ගන්නවා. මුලදී සුළු අපරාධ කරගෙන ආවත් පසු කාලයේදී මහා පරිමාණ අපරාධ දක්වා ඔහුගේ අපරාධ ව්‍යාප්ත වෙලා තිනවා කියලා වයිටි ෂෝන්ට කියනවා. නමුත් අවසානයේදී රේ අතුරුදහන් වෙලා කියලා විතරක් සටහන් වෙලා තිනවා දකින්න නිසා රේගේ අපරාධ වලට සම්බන්ධ වුණු පුද්ගලයන් ගැන විස්තර බලන්න වයිටි සූදානම් වෙනවා. ටික වෙලාවකින් දෙන්නගම ඇස් අදා ගන්න බැරි වෙන්නේ ජිමි මාකම් රේ හැරිස්ගේ අපරාධ හවුල්කාරයෙක් කියලා රෙකෝඩ් වෙලා තිනවා දැක්කමයි. මේ හේතුව නිසා රේ හැරිස්ගේ අපරාධ විමර්ශනය කළ පරණ නිලධාරියෙක් හොයාගෙන යන ඔවුන්ගෙන් දැනගන්න ලැබෙනවා රේ හැරිස් අන්තිමට සිදු කළ අපරාධය කරලා තින්නේ ජිමි එක්කයි කියලා. කොහොම හරි ජිමි මේ කාලේ ටිකක් සටකපට කෙනෙක් නිසා රේ හැරිස් ලෝය කෙනෙක් මාර්ගයෙන් ජිමිව අල්ලලා දෙන්න පොඩි ගැටයක් ගහලා තියෙන නිසායි ජිමි අවුරුදු දෙකකට සිරගත වෙන්නේ. හැබැයි ඔහු සිරෙන් නිදහස් වෙලා ඇවිත් මාස 6ක් යද්දී රේ අතුරුදහන් වුණා කියලා මේ නිලධාරියා ෂෝන්ටයි වයිට්ටයි කියන්නේ. කේටිගේ ඝාතනයේ වැරදිකරුවන් හොයන ගමනේදී දැනගන්න ලැබෙන දේවල් නිසා විමර්ශකයන් දෙන්නත් ටිකක් කන්ෆියුස් වෙනවා. ඒ වගේම සෙලෙස්ටි එයාගේ හිතේ තියෙන පීඩනයේ වැඩිකම නිසා ජිමි හම්බ වෙන්න එනවා අපිට දකින්නත් ලැබෙනවා. ඩේව් මේ දවස්වල පිස්සුවෙන් වගේ හැසිරෙනවා ජිමි. ඒ හින්දා මම ඊයේ මයිකල් එක්ක හිටියේ නවාතැන් පළකයි කියලා සෙලෙස්ටි එයාගේ ප්‍රශ්නේ ජිමිට කියනවා. සෙලෙස්ටි කියන හදන දේ තේරුම් ගන්න ජිමි මම දන්නවා ඩේව් පොලිසියට අරගෙන ගියා කියලා සෙලෙස්ටි. ඒ වගේම එදා රෑ මිනිහට කේටිව හම්බුණා කියලාත් මිනිහා ඒ ගැන මට කිව්වේ සෑහෙන පරක්කු වෙලා කියලාත් මම දන්නවා. අනිත් එක එයාගේ අතේ තුවාලයක් තියෙනවත් මම දැක්කා. ඔයාට මීට වඩා දෙයක්
මට කියන්න තියෙනවද කියලායි ඔහු සෙලස්ටිගෙන් අහන්නේ. ජිමීගේ කතාවෙන් පස්සේ ඔහුව ඇය ළඟට ගෙන්න ගන්න සෙලස්ටි එදා රාත් 3ට විතර ඩේව් ආවේ ලේ පෙරාගෙනයි. මම ඒ ගැන එයාගෙන් ඇහුවම කිව්වේ එයාව මංකොල්ල කන්න හදපු කෙනෙකුට එයා ගහලා මැරුවා කියලායි. ඒත් පහුවදා පත්තරවල ඩේව් කියපු විදිහේ සිද්ධියක් තිබුණේ නැහැ. ඒ හින්දා මට හිතෙනවා කේටිව මරන්න නැත්තේ එයා කියලා කියන දෙයි සෙලස්ටි ජිමීට කියන්නේ. සෙලස්ටිගේ කතාව නිසා ජිමී තේරුම් ගන්නවා කේටිගේ ඝාතනය කරන්න නැත්තේ ඩේව් කියලා. හැබැයි මේ මොන හේතුවකටද කියන්න ඔහු දන්නේ නැහැ. ඒ වගේම පොලිසියට ගෙනත් ඉන්න බ්‍රෙන්ඩන්ගෙන් ෂෝන් ප්‍රශ්න කරන්න පටන් ගන්නවා. බ්‍රෙන්ඩන් කුඩා කාලේදීම රේ හැරිස් අතුරුදහන් වෙලා ඉන්න නිසා ඔහුට සිය පියා ගැන හරි මතකයක් නැහැ. මේ නිසා ෂෝන් අහන ප්‍රශ්න වලට හරි පිළිතුරක් දෙන්න බ්‍රෙන්ඩන් දන්නෙත් නැහැ. ඒ වගේ තාත්තා ළඟ තුවක්කුවක් තිබුණාද කියලා ඇහුවම කොල්ලා පිළිතුරු දෙන්නේ එයා ගාව තුවක්කුවක් තිබුණේ නැහැ කියලායි. මේ එක්ක කේටිගේ ඝාතනයට සම්බන්ධ CCTV 911 හඬපටි සාක්ෂි වගේ තියෙන හැම දෙයක්ම ඔවුන්ට නිලධාරියෙක් ගෙනත් දෙනවා අපිට දකින්න ලැබෙනවා. ඉන් පස්සේ බ්‍රෙන්ඩන් එක කරන කතාවෙන් ඔවුන්ට දැනගන්න ලැබෙනවා රේ හැරිස් අතුරුදහන් වෙලා නැහැ වගේම තවමත් ඔහුගේ ෆැමිලි එකට මාසයට ඩොලර් 500 බැගින් සල්ලි එවනවා කියලා. තොරතුරු අලුත් නිසා YT එක සටහන් කරගන්න කටයුතු කරනවා. ඉතින් ඊළඟට බ්‍රෙන්ඩන් ෂෝන්ගෙන් අහනවා තුවක්කුවක් ගැන විස්තර හොයන්නේ ඇයි කියලා. බ්‍රෙන්ඩන් දිහා අවඥාවෙන් බලන ෂෝන් ඔයාගේ තාත්තා පාවිච්චි කරපු තුවක්කුවකින් තමයි කේටිව මරලා තියන්නේ. ඒ හින්දා ඔයා තවත් බොරු කරන්න හදන්න එපා කියලා උට කියනවා. හැබැයි ෂෝන්ගේ කතාවෙන් බ්‍රෙන්ඩන් සෑහෙන අවුල් යනවා අපිට දකින්න ලැබෙනවා. ඊළඟට බ්‍රෙන්ඩන් නිදහස් කරලා යවන ෂෝන් සහ YT දෙන්න කේටිගේ සාක්ෂි තියෙන පෙට්ටියත් අරගෙන ඔෆිස් කාමරයට එනවා. හැබැයි බ්‍රෙන්ඩන් කියපු සල්ලි එවන කතාව නිසා විමර්ශකයන් දෙන්නම සෑහෙන කන්ෆියුස් වෙලයි ඉන්නේ. ඔෆිස් එකට ආව ගමන් සාක්ෂි පෙට්ටියේ තියෙන 911 හඬපටය ෂෝන් දකින්න නිසා ඔයා මේක ඇහුවද කියලා YT ගෙන් අහනවා. YT හඬපටය අහලා නැති නිසා ෂෝන් මේක ප්ලේ කරලා බලනවා. ටේප් එකෙන් උන්ට ඇහෙන්නේ පොඩි කොල්ලෙක් කතා කරන සද්දයකුයි. 911 නිලධාරියා කතා කරන කෙනාගේ නම කියන්න කියද්දි මේ කොල්ලා තව කාගෙන් හරි අහනවා මේ කෙල්ලගේ නම කියන්න කියලා. නමුත් ඒකම කෝල් එක කට් වෙනවා. ඔය හේතුව නිසා ෂෝන්ට තේරෙනවා මෙතන මොකක් හරි අවුලක් තියෙනවා කියලා. මොකද කේටි මිය ගිහින් තිබුණේ කැලෑවේ වලක් ඇතුලේ නිසා කායක ළඟ ඉන්න කොල්ලෙක් මැරිලා ඉන්න කෙනා හරියටම අනුමාන කළේ කොහොමද කියන ප්‍රශ්නයයි ෂෝන්ට එන්නේ. හේතුවට වඩා කේටිගේ මිනිමරුව හොයන වැඩේ සංකීර්ණ වෙනවා කියලා විමර්ශකයන් දෙන්නටම තේරුම් යනවා. මේ අතරේ නිවසට එමින් ඉන්න ඩේව් දකින්න චන්ඩි සහෝදරයන් දෙන්න ඔහුට කතා කරනවා බී එකක් බොන්න යන්න. ඔවුන් එක්ක යන්න ඒ තරම් කැමැත්තක් ඩේව්ගේ නැති වුණත් අන්තිමට ඔවුන් එක්ක අවන්හලට එන්න ඩේව් කැමති වෙනවා. ඉතින් අවන්හලට එන චන්ඩි සහෝදරයන් දෙන්න රාත්‍රිය ආරම්භ වෙනකම් ඩේව් එක්ක බොන්න පටන් ගන්නේ ඔවුන් කළ කී දේවල් ගැන ඩේව්ට කියමිනුයි. ටික වෙලාවක් යද්දී අවන්හලට ජිමි එනවා දකින්න ඩේව්ට පොඩි අමුත්තක් දැනුණත් ඔහු ඒ ගැන හිතන්න යන්නේ නැහැ. හැබැයි ජිමි මේ වෙද්දී ඩේව් ගැන තීරණයක් අරගෙනයි ඉන්නේ. මොකද සෙලෙස්ටි කියපු කතා ජිමිගේ දෙසවනේ රැව් පිළිරැව් දෙමිනුයි තියෙන්නේ. ඩේව් කියන්නේ තමන්ගේ කුඩා කාලේ යාළුවෙක් කියලා ජිමි හොඳින්ම දන්න නිසා ජිමි සිහිය විකල් වෙන තරමට බොන්න පටන් ගන්නවා. ඔය අතරේ නිවසට එන බ්‍රෙන්ඩන් නිවසේ සිවිලිමේ රහසිගත තැනක හංගලා තියෙන තාත්තගේ තුවක්කුව අතර ගන්නවා. තුවක්කුව අතර ගන්න බ්‍රෙන්ඩන් එයින් පස්සේ තමන්ගේ ගොළු සහෝදරයා එනකම් බලාගෙන ඉන්නවා. ඔය අතරේ බා එකේ ඉන්න ඩේව් බීල වැඩි නිසා වමනය කරන්න බා එකෙන් පහළ තියෙන මිස්ටික් ගංගාව පැත්තට එනවා. ඔහු පස්සෙන් ජිමිත් චන්ඩි සහෝදරයනුත් ඇවිත් ඉන්නවා දකින්න ඩේව් උඹලා ආවේ මම වැටිලා ඉන්නවද බලන්න නේද කියලා ඔවුන්ගෙන් අහනවා. නමුත් ඩේව්ට උත්තර නොදෙන සෙට් එක හැමින් සැරේ පහළට ඇවිත් ඩේව් ළඟට එනවා. ඔවුන් අතරින් ජිමි විතරක් ඩේව් ළඟට ඇවිත් කියනවා මීට අවුරුදු ගානකට කලින් තමන් රේ හැරිස්ව ඝාතනය කළ හැටි. රේ හැරිස් තමන්ව පාවා දුන් නිසා ඔහුව ඝාතනය කරන්න උනා කියලා ඔහු තමන් කළ සිද්ධියෙන් සිද්ධිය කියද්දී ඩේව්ට තේරෙනවා කේටි ඝාතනය කළේ ඔහු කියලා ජිමි සැක කරන බව. මේ හේතුව නිසා ඩේව් අසහියෙන් වගේ කියවන්න පටන් ගන්නවා. මම කේටිව මැරුවේ නෑ ජිමි. එදා මම මැරුවේ ළමා අපයෝජකයෙකුයි. ඌට ගහපු හින්දායි මගේ අත තුවාලුනේ කියලා. මෙහෙම කියපු ගමන් ඩේව් තමන්ට සිද්ධ වුණු අපයෝජනය දැන් කතාවට අදාළ කරගන්නවා. හරියට තමන් අපයෝජනය වුණා වගේ සහ ඒ අවස්ථාවෙන් බේරිලා පැනලා දිව්වේ තමන් කියන දේයි ඔහු කතාවට සම්බන්ධ කරන්න හදන්නේ. හැබැයි ඩේව් මොන කතාව කිව්වත් ජිමි ඉන්නේ යාගේ දුව නැති වුණු ෂෝකේනුයි. ඔබ මොනවා කිව්වත් දැන් වැඩක් නෑ ඩේව්. සෙලෙස්ටිත් දන්නවා ඔබ කේටිව මැරුවා කියලා. ඔබ ළමා අපචාරකෙක් මැරුවා කියලා එයාට කිව්වනම් මීට වඩා හොඳ නැද්ද? ඒ වගේ එකෙක් මැරුවට මිනිස්සු කවුරු ගණන් ගන්නෙත් නැහැ. ඇයි උඹ ඇත්ත කිව්වේ නැත්තේ කියලා ජිමි ඩේව්ගෙන් අහනවා. ජිමිට පිළිතුරු දෙන ඩේව් මම දන්නේ නැහැ මට මොනවා වෙනවද කියලා ජිමි. හැම වෙලේම මගේ ඔළුව විකාර වෙනවා. ඒත් මම දැන් කියන්නේ ඇත්ත. මම එදා මිනිහෙක් මැරුවා. ඌ මගේ කායගේ ඩිකියෙත් දාගෙන ගියා කියලා කියවන්න පටන් ගන්නවා. නමුත් ඩේව් කියන විදිහට කාගේවත් බොඩි එකක් හම්බ වෙලා නැහැ කියලා දන්න චන්ඩි සහෝදරයන් තවත් වෙලාව කන්නේ නැතුව මුව ඉවරයක් කරලා දාපන් ජිමි කියලා ඌට කියන්න පටන් ගන්නවා. මේ නිසා කේන්ති ගන්න ජිමි කට වහගෙන ඉඳපල්ලා. මම කතා කරන්නේ මගේ දුව ගැනයි කියලා ඩේව්ට කියනවා. ඔබ කරපු දේ ගැන මට ඇත්ත කියපන්. නැත්නම් මම ඔබ දැන්ම ඉවරයක් කරනවා කියලා. මෙහෙම කියන ගමන් ජිමි එයාගේ පිහි ඇදලා ගන්නවා. මේක දැකපු ගමන්
ඩේව්ට ආයිත් වමනේ යන්න පටන් ගන්නවා. මිනිහෙකුට ගහලා මැරුවා කියන ඩේව් පිහිය දැක්ක ගමන් මේ විදිහට හැසිරෙන එක දකින්න ජිමි ආයිත් අහනවා උඹ කරපු දේ මට කියපන්. කේටිව උඹ මැරුවද නැද්ද කියලා විතරයි මට දැනගන්න ඕනි කියලා. ඔය අතර බ්‍රෙන්ඩන්ගේ ගොළු සහෝදරයා එයාගේ යාළුවත් එක්ක නිවසට එනවා දකින්න බ්‍රෙන්ඩන් ඔව්ව තමන් ළඟට ගෙන්නගෙන පුටුවක වාඩි වෙන්න කියනවා. උඹ කරපු දේ මම දන්නවා රේ. උඹට ඕනි උනේ කේටිව මගෙන් ඈත් කරවන්නයි. එහෙම කළාම උඹට පුළුවන් හැමදාම මාව උඹත් එක්ක තියාගන්න. මට කියලා උඹේ වැඩ කරව ගන්න. ඒ හින්දා නේද උඹ කේටිව මැරුවේ කියලා හංගගෙන ඉන්න තුවක්කුව ඌට පෙන්නනවා. බ්‍රෙන්ඩන්ගේ කතාව නිසා කේන්ති ගන්න ගොළු සහෝදරයා යාළුවත් එක්ක එතනින් පැනලා යන්න හැදුවත් ඔව්ව අල්ලගන්න බ්‍රෙන්ඩන් සහෝදරයාට හොඳටම පහර දෙනවා. ඉන්පස්සේ අනිත් කොල්ල ළඟට එන බ්‍රෙන්ඩන් ඌටත් හොඳටම පහර දෙනවා. කොහොම හරි ඔය ගැටුම අතරේදී නැවත වතාවක් ගොළු සහෝදරයා ළඟට එන බ්‍රෙන්ඩන් ඔව්ව මරන්න සූදානම් වෙනවා දකින අනිත් කොල්ලා බ්‍රෙන්ඩන්ගේ තුවක්කුව අරගෙන ඌට වෙඩි තියන්න හදනවා. මේ එක්කම නිවසරේ එන ෂෝන් සහ වයිටි නිසා කොල්ලගේ අවධානය බිඳිලා යනවා. මේ අවසරයෙන් ප්‍රයෝජන ගන්න ෂෝන් කොල්ලගේ ඇඟට පැනලා බ්‍රෙන්ඩන්ව බේර ගන්න සමත් වෙනවා. ඔය අතරේ ජිමිගේ කීම අහන ඩේව් මම ඒක කළා කියලා ටිකක් කවුලෙන් වගේ ජිමිට කියනවා. ඩේව්ගේ කතාව නිසා හොඳටම ෂොක් වෙන ජිමි ඇයි උඹ ඒක කළේ කියලා ඔහුගෙන් අහනවා. ජිමිට අමුතුම පිළිතුරක් දෙන ඩේව් එදා රෑ කේටි මට මතක් කළා මගේ හීනයක් ජිමි. එයා මට මතක් කළේ මට නැතිවුණු තාරුණ්‍යයේ හීනයයි. කවදාවත් මට එහෙම හීනයක් තිබුණේ නෑ ජිමි. මොකද පොඩි කාලෙදිම උන් මගේ හීනේ නැති කරලා දැම්මා. එදා මම වෙනුවට උඹ කායකට නැග්ගනම් උඹට මම කියන දේ තේරුම් ගන්න තිබුණා කියලායි ඩේව් ජිමිට කියන්නේ. හැබැයි තමන්ගේ දුව ඝාතනය කළා කියන ඩේව් ගැන පොඩි අනුකම්පාවක්වත් ජිමිට ඇති වෙන්නේ නැහැ. මේ නිසා ඔහු ඩේව්ට පිහියෙන් ඇනලා මිස්ටික් ගම් උරට අතහැරලා දානවා. ඉන් නොනවතින ජිමි ඩේව්ට වෙඩි තියලා ඝාතනය කරලා ඩේව්ගේ සිරුර මිස්ටික් ගඟ පතුලට ඇදලා දානවා. ඉතින් පසුදින උදේ හොඳටම බීමතින් ඉන්න ජිමිව හොයාගෙන එන චෝන් අපි කේටිව මරපුන් ඇල්ලුවා ජිමි. රේ හැරිස්ගේ ගොළු කොල්ලයි මිනිහාගේ යාළුවයි තමයි කේටිව මරලා තින්නේ කියලා ජිමිට කියනවා. ෂෝන්ගේ කතාව අහපු ගමන් ජිමි ටිකක් පුදුමෙන් වගේ අහනවා ඔයාට හොඳටම විශ්වාසද ඇයි උන් කේටිව මරලා තින්නේ කියලා. ජිමිට පිළිතුරු දෙන ෂෝන් කිසිම හේතුවක් ඇතුව කළ දෙයක් නෙවෙයි ජිමි. එයාලා තුවක්කුව එක්ක සෙල්ලම් කරලා උන්ගේ සෙල්ලම වැරදිලා ගිහිනුයි කේටි මැරලා තින්නේ කියලා උට කියනවා. නමුත් ජිමිට ආයෙත් ප්‍රශ්නයක් එනවා ඇයි උන් කේටිට පහර දීලා තින්නේ කියලා. රේගේ ගොළු කොල්ලා ළඟ හොකි ස්ටික් එකක් තිබිලා තියෙනවා. ඒකෙන් තමයි මිනිහා කේටිට ගහලා තින්නේ කියලා ෂෝන් ජිමිට කියපු ගමන් ජිමි සෑහෙන ෂොක් වෙනවා. තමන්ගේ දුව මිය ගිහින් තින්නේ ගොඩක් වද වේදනාව විඳලා නේද කියලා හිතලා. ඉතින් ජිමිගේ වේදනාව දකින ෂෝන් දැන් ඔය ගැන හිතන්න එපා. වෙලා තින්න දේ දැන් වෙලා ඉවරයි. මට කියපන් දැන් ඩේව් ඉන්නේ කොහෙද කියලා. සෙලස්ටි කිව්වා උඹ ඩේව් ඉන්න තැන දන්නව ඇති කියලා. ඔහුගෙන් ඩේව් අන්තිමට දැක්කේ කොහෙද කියලා ජිමිගෙන් අහනවා. ගැඹුරු හුස්මක් කරන් පිට කරන ජිමි ඉන්න තැනින් නැගිටලා ඇවිත් පාරේ කෙලවර පෙන්නලා කියනවා මම අන්තිමට ඩේව් දැක්කේ අවුරුදු 25කට කලින් මෙතනින් කායකකට නැගලා යන හැටි කියලා. ජිමි කියන දේ නිසා ෂෝන් අහනවා මොකක්ද උඹ ඩේව්ට කළේ කියලා. නමුත් ජිමිගෙන් ඒ ගැන ඇහුවත් ඔහු ඩේව්ට වෙච්ච දේ කියන්නේ නැතුව කියන්නේ ඔයා තව ටිකක් ඉක්මන් වුණා නම් හරි කියලායි. මේ හේතුව නිසා ෂෝන් තේරුම් ගන්නවා ඩේව් දැනටම මරා දාලා ඉවරයි කියලා. දැන් උඹ රේ හැරිස්ගේ ෆැමිලි එකට ඩොලර් 500 ගාන යවනවා වගේ සෙලස්ටිටත් 500 ගාන යවන්නද හිතන් ඉන්නේ ජිමි. මට හිතෙනවා එදා අපි තුන්දෙනාම ඒ කායකට නැග්ගනම් හරි කියලා. එහෙම වුණා නම් අපිට පුළුවන් තාමත් අවුරුදු 11 පොඩි උන් වගේ අපේ අනාගතේ කොහොම වෙයිද කියන හීනේ ගැන හිත හිතා ඉන්න කියලායි ෂෝන් ජිමිට හිමින් සැරේ කියන්නේ. ෂෝන්ගේ කතාවට පිළිතුරු දෙන ජිමි සමහර විට උඹ හරි ඇති කියලා එතනින් පිට වෙලා යන්නේ කිසිම අරමුණක් නැහැ වගේ. ඉතින් ජිමි යනවත් එක්ක ෂෝන්ට නැවතත් එයාගේ බිරිඳගෙන් එන කෝල් එක එනවා. මේ වෙලාවේදී නම් මම ෂෝන් එක්ක කතා කරලා ඔහුත් එක්ක ජීවත් වෙන්න එනවා කියලා කියනවා. මේ නිසා ෂෝන් ගොඩාක් සතුටු වෙන හැටිත් අපිට දකින්න ලැබෙනවා. පසුදින උදේ බොස්ටන් නගරේ පෙරහැරක් තියෙනවා අපිට දකින්න පුළුවන්. මේ වෙලාවේ ජිමි එයාගේ කාමරේ ලොකු අවුලකිනුයි ඉන්නේ. මෙතනට එන ඇනබෙත් ජිමිට කියනවා පොලිසිය නඩුව විසඳලා ඉවරයි. කේටිගේ ඝාතකයන්ව අල්ලගෙන කියලා. ඇනබෙත්ට පිළිතුරු දෙන ජිමි මම අහිංසක මිනිහෙක්ව මැරුවා. මට ඒක හරි ගස්ස ගන්න ක්‍රමයක් නෑ කියලා ලොකු දුකකින් ඇනබෙට්ට කියනවා. ජිමිගේ වේදනාව තේරුම් අරන් ඉන්න ඇනබෙත් ඔයාට පුළුවන් උපරිමයයි ඔයා කළේ ජිමි. මම දන්නවා ඔයා ඒ දේවල් කළේ සෙලෙස්ටි ඔයාට ඩේව් ගැන කියපු දේවල් හින්දා කියලා. දැන් ඒ ගැන හිතන්නේ නැතුව ඉන්න උත්සාහ කරන්න කියලා ඔහුට කියනවා. ඒ ගමන් ඇය දරුවන්ගේ හිත හදන්න කියපු කතා ටිකකුත් ඇය ජිමිට කියනවා. ඇනබෙත්ගේ හැසිරීම සහ කතාව නිසා ගොඩාක් කවුලෙන් හිටපු ජිමි ටික වෙලාවකින් යථා තත්ත්වයටපත් වෙලා ඉන්පස්සේ ඇයත් එක්ක පෙරහැර බලන්න එනවා. ඔය අතරේ පෙරහැර බලන්න ඇවිත් ඉන්න සෙලෙස්ටි දකිනවා ෂෝන් එයාගේ බිරිඳ සහ දරුවෝ එක්ක පෙරහැර බලන හැටිත් පාරෙන් එහා පැත්තේ ඉන්න ඇනබෙත් ජිමි සහ ඔවුන්ගේ දරුවන් සතුටින් පෙරහැර බලමින් ඉන්න හැටිත් මේ දර්ශනය දැක්ක ගමන් සෙලෙස්ටි ලොකු කම්පනයකටපත් වෙනවා. මොකද ඇයට තේරෙනවා තමන් අතින් සිද්ධ වුණේ ලොකු වරදක් කියලා. මේකට හේතුව වෙන්නේ සෙලෙස්ටි සම්බන්ධ අපරාධ ෆැමිලි එකයි. මම කලින්ම කිව්වනේ ඇනබෙත්ගේ ඥාති කෙනෙක් කියලා සෙලෙස්ටි කියන්නේ මේ හේතුව නිසායි ඇය තමන්ගේ ස්වාමියාව සැක කරලා ලේ ඥාතිකමට
අන්තිමට ඔහු ජිමීට පාවලා දෙන්නේ. හැබැයි මේ නිසා ඇයට අත් වෙන්නේ කියාගන්න අපහසු වේදනාවකුයි. ඇයගේ වේදනාව තවත් වැඩි වෙන්නේ පෙරහැර යන මයිකල් ඩේව් නැති සාංකාවෙන් ලොකු දුකකින් බලාගත්තත බලාගෙන යන හැටි දැක්කමයි. අනිත් දරුවන් සතුටින් නිද්දී තමන්ගේ දරුවට ඉන්න වෙන්නේ දැන් හැමදාම දුකින් නේද කියලා හිතන ඇයට ඉන්න තැනත් අමතක වෙනවා. ඒ වගේම ජිමීගේ ෆැමිලි එකත් ෂෝන්ගේ ෆැමිලි එකත් හොඳින් සතුටින් ඉන්නවා දකින සෙලෙස්ටි තේරුම් ගන්නවා. තව එක දවසක් තමන්ගේ කට වහගෙන හිටියානම් ඩේව් තවමත් ජීවත් වෙනවා කියලා. ඉතින් අන්තිමට අහිංසක ඩේව් එයාගේ ළමා කාලයත් අහිමිව තරුණ කාලයත් අහිමිව නොකළ වරදක් නිසා ජීවිතෙන් වන්දි ගෙව්වා කියලා හිතමින් ඉන්න සෙලෙස්ටිගේ දර්ශනයකින් මේ සුපිරිම චිත්‍රපටය අවසන් වෙනවා. එහෙමනම් මේ වගේ ලස්සන චිත්‍රපටයකින් ඔයාලව නැවත හමු වුණ බලාපොරොත්තුෙන් අදට මම සමුගන්නවා. යාළුවෝ හැමෝටම ජයම වේවා.